හොඳයි සුබ දවසක් මගේ යාළුවෝ හැමදෙනෙක්ටම එදා ඉඳන් අද වෙනකන් ඒ වගේම හෙටත් ඉදිරියටත් මාත් එක්ක රැඳිලා ඉන්නවා ගොඩක් ආදරෙන් මතක් කරනවා ගොඩක් ස්තුතියි ඒ වගේම මගේ වීඩියෝ දිගටම නරඹන මගේ සහෝදරයෝ කීප දෙනෙක් ඉල්ලලා තිබුණා ෆ්‍රන්ට් ලෝඩින් වොෂින් මැෂින් වල සාමාන්‍යයෙන් එන්න පුළුවන් කොමන් එරර්ස් සම්බන්ධව සාමාන්‍යයෙන් මතුවෙන්න පුළුවන් ගැටලු සම්බන්ධව වීඩියෝ කීපයක් කරන්න කියලා ඉතින් මට හම්බ වෙලා තියෙනවා වන්ස කියන බ්‍රෑන්ඩ් එකේ වන්ස ගෝල්ඩ් කියන මොඩල් එකේ වොෂින් මැෂින් එකක් මම මේකේ ස්පින් ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් කරලා තියෙනවා ස්පින් ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් කරාම මුලින්ම මේකේ තියෙන වතුර තියෙනවා නම් ඒවා ඩ්‍රේන් කරනවා මුලින්ම ඩ්‍රේන් එකට පස්සේ මෝටර එක ස්ටාර්ට් වෙන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ කොහොමද මේ එරර් එක පෙන්වන්නේ කියලා. මේ එරර් එක කොහොමද අපි විසඳගන්නේ කියන එක තමයි අද වීඩියෝවේ මම කතා කරන්නේ. ඉතින් මේ වගේ වැඩක් කරගන්නකොට ඔයා ළඟ මල්ටිමීටර් එකක් තියෙනවා නම් ඒක ගොඩක් වටිනවා. මේ මල්ටිමීටර් එකෙන් අපිට කනෙක්ටිවිටි බලන්න පුළුවන්. මේකේ සම්බන්ධතාවය බලා ගන්න පුළුවන්. මෝටර එකේ බ්‍රෂ් හෝල්ඩර් තමයි අපි මුලින්ම චෙක් කරගන්නේ. බ්‍රෂ් හෝල්ඩර් එකේ ඉඳලා කාබන් බ්‍රෂ් එක හරහා කොමිටේටර් එකට මෝටර එකේ කොමිටේටර් එකට සප්ලයි පාස් වෙනවද කියන එක තමයි මුලින්ම චෙක් කරගන්න ඕනේ අපි. ඒක චෙක් කරලා ඉවරලා ඊට පස්සේ දෙවුණු බ්‍රෂ් හෝල්ඩර් අපි ගලවනවා ගලවලා ඉවරලා බ්‍රෂස් ඔක්කොම සුද්ධ කරලා ඒකේ සර්ෆේස් එක පොඩ්ඩක් අපි වැලි කඩදාසියකින් කොමිටේටර් එක සම්බන්ධ වෙන තැන ක්ලීන් කරගන්න ඕනේ ඒ වගේම මේකේ කොමිටේටර් එකේ කාබන් තියෙනවා නම් ඒ කාබන් ඔක්කොම අපි වැලි කඩදාසියෙන් සුද්ධ කරගන්න ඕනේ ඒ වගේ ඕගලන්ට මේකට 400 වගේ නම්බර් එකක් තියෙන මේ ගොඩක් තුනි වැලි කඩදාසිය පාවිච්චි කරන්න පුළුවන් හැබැයි water sandpaper එක පාවිච්චි කරන තමයි ගොඩක් වටින්නේ මොකද dry sand එක පාවිච්චි කරොත් මේකේ වැලිකට හැලෙන්න පුළුවන් කොමිටේටර් එකට. එතකොට කොහොම වුණත් ඔයගොල්ලෝ මේක සුද්ධ කරගත්තට පස්සේ අනිවාර්යෙන් brush කරලා ඉරලා ඒක dust එක තියෙන ඔක්කොම ටික සුද්ධ කරලා අයින් කරගන්න. ඉතින් ඔයාලට මේ පේන්නේ අපි brush holder එක ගලවනවා brush එක සුද්ධ කරගන්න brush එක ඒකේ surface එක අපි clean කරගන්න ඕන හින්දා. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ කොමිටේටර් එකේ කාබන් බැඳලා තියෙනවද කියලා. කොමිටේටර් එක සාමාන්‍යයෙන් තඹ පැහැයෙන් හොඳට තියෙන්න ඕනේ. ඉතින් එහෙම නැතුව මේ වගේ බ්ලැක් කලර් වලින් තියෙනවා නම් ඒ කාබන් තියෙනවා වැරෙන්දලා තියෙනවා. ඔයාලට ඒක මේ වගේ 400 වගේ නම්බර් එකකින් ගොඩක් තුනි වැලි කඩදාසියකින් ඔයාලට ක්ලීන් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපි කොහොමද මේ වැඩේ කරන්නේ කියන එක. ඒක ඉතා පහසුවෙන් කරගන්න පුළුවන්. හොඳට ක්ලීන් කරගන්න ඕනේ.
ඔයාලට දැන් පේනවා අපි දැන් එක බ්‍රෂ් එකක් හොඳට ක්ලීන් කරගෙන ඒක සර්ෆේස් එක හොඳට ක්ලීන් කරලා ඉවරලා බ්‍රෂ් එකේ බ්‍රෂ් හෝල්ඩර් එක ඇතුලේ තිබිච්ච කාබන් ඩස්ට් එක ඔක්කොම ක්ලීන් කරලා ඒ වගේම කොමිටර් එකත් අපි වැරකට 16කින් ඒ වගේම සුද්ධ කරගෙන එක පැත්තක බ්‍රෂ් එකක් දැන් අපි හයි කරන ගමන් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් තව ටිකකින් ඊළඟ පැත්තේ බ්‍රෂ් එකත් අපි ගලවලා ඉවරලා ඒ විදිහට සුද්ධ කරලා ඉවරලා හයි කරනවා. එහෙම කරලා ඉවරලා අපි මැෂින් එක ස්ටාර්ට් කරලා බලමු මැෂින් එකේ මොන වගේ තත්ත්වයක්ද තාම තියෙන්නේ කියන එක. හරි අපි දැන් එක කාබන් බ්‍රෂ් එකක් හොඳට සුද්ධ කරගත්තා. ඒ වගේ මැෂින් එකේ අනිත් පැත්ත හරවලා තියෙනවා. දැන් අපි මෝටර් එකේ තියෙන අනිත් කාබන් බ්‍රෂ් එකත් ගලවලා ඉවරලා කලින් විදිහටම හොඳට සුද්ධ කරලා හයි කරලා බලමු. මෙතින්දී ඔයගොල්ලෝ ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මේ කාබන් බ්‍රෂ් එක ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් හොඳටම ගෙවිලා තියෙනවා නම් අනිවාර්යෙන් කාබන් බ්‍රෂ් එක මාරු කරන්න ඕනේ. එහෙම නැතුව කරන්න යන්න එපා. නමුත් කාබන් බ්‍රෂ් එක හොඳට තියෙනවා නම් සාමාන්‍ය ප්‍රමාණයක් හොඳට තියෙනවා නම් ඔයාට මේ විදිහට සාමාන්‍ය ලෙඩේ හරියට හදා ගන්න පුළුවන් වේවි. නමුත් අපි try කරලා බලමු මේ වැඩෙන් අපේ තිබිච්ච error එක හරියනවද කියලා. හරි එහෙමනම් අපි දැන් මෝටර් එකේ බ්‍රෂ් දෙක සුද්ධ කරලා ඉවරලා ඒ වැඩ කටයුතු ඉවර කරලා තියෙනවා. පවර් එක ඔන් කරලා බැලුවා මැෂින් එක ස්ටාර්ට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට එතනින් තේරුම් ගන්න පුළුවන් මැෂින් එකේ මේ එරර් එක පෙන්වන්න හේතු වෙලා තිබුණේ කාබන් බ්‍රෂ් එකේ කාබන් බ්‍රෂ් දෙකෙන් මෝටර් එකට දෙන සප්ලයි එක හරියට දීලා නැතිකම තමයි තිබිලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මැෂින් එක වැඩ කරනවා. එතකොට ප්‍රශ්නයක් එරර් එකක් මොකුත් වෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ ප්‍රශ්නයක් ඇවිල්ලා තිබුණොත් එimhe ඔයගොල්ලෝ මෝටර් එකේ කාබන් බ්‍රෂ් එක ගලවලා බැලුවොත් එimhe කාබන් බ්‍රෂ් එක ඇත්තටම ගොඩක් හිටි වෙලා තියෙනවා නම් කාබන් බ්‍රෂ් දෙක අලුතෙන් මාරු කරගන්න ඒක තමයි ගොඩාක්ම ගැලපෙන්නේ වඩාත්ම හොඳ. නමුත් මම ඔයගොල්ලන්ට මේක හරියටම පැහැදිලි කරලා දෙන්නත් එක්ක තමයි මේ කාබන් බ්‍රෂ් එක සුද්ධ කරලා ඉවරලා දාලා පෙන්නුවේ මෙන්න මේක තමයි අනිවාර්යෙන් තිබිච්ච ප්‍රශ්නේ කියන එක. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ මේ සෝප් ඩිස්පෙන්සර් එක හරියටම කොහොමද පාවිච්චි කරන්න කියලා. ඔයාලට පේනවා මෙන්න මේ කොටස තමයි ප්‍රී වොෂ් ප්‍රෝග්‍රෑම් එක. ඒ කියන්නේ ප්‍රී වොෂ් එකේදී සෝප් පවුඩර් එක දාන්න ඕනේ මෙන්න මේ කොටසට. ඒ වගේම මේන් වොෂ් එකට අදාළ කරන සෝප් පවුඩර් එක දාන්න ඕනේ මෙන්න මේ කොටසට. මේ ලොකු වාටර් පොඩ්ඩක් විශාලට පේන්න තියෙන කොටසට තමයි මේන් වොෂ් එකේදී පාවිච්චි කරන සෝප් පවුඩර් එක දාන්න ඕනේ. ඒ වගේම සොෆ්ට්වෙයාර් ප්‍රෝග්‍රෑම් එකේදී පාවිච්චි කරන සොෆ්ට්වෙයාර් දාන්න ඕනේ මෙන්න මේ මැද තියෙන පොඩි කවුලුවට පොඩි කොටසට. ඉතින් තමයි සොෆ්ට්වෙයාර් ප්‍රෝග්‍රෑම් එකේදී මෙන්න මේ නිල් පාට වල පේන්න තියෙනවා මෙන්න මේ කොටස තමයි උතර ගන්න. ඔබ මේ පාවිච්චි කරනවා සිලෙක්ට් කරලා තියෙන ප්‍රෝග්‍රෑම් එකේ හැටියට තමයි මේ කොයි කොටසද වතුර ගන්න කියලා තීරණය කරන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා.
මේ වගේ අලුත් වැදගත් වීඩියෝ ගන්න නරඹන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ට හිතවතාට මේ වගේ වීඩියෝ අවශ්‍ය වෙයි කියලා හිතනවා නම් share කරන්න. ඉදිරියට අලුත් වීඩියෝ එකක් හම්බ වෙනතුරු ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.